සුබ සිද්ධි මංගල ගජ අරණ ධරණ මන්දර සිඳ බිඳලන එදින ඔදින සිහ රජ කේසර රණ මරුත ඡන්ද පරයන සිඳුරාවන කරන සරණ සුබ සිද්ධි මංගල ගජ අරණ ධරණ මන්දර සිඳ බිඳලන එදින ඔදින සිහ රජ කේසර රණ මරුත ඡන්ද පරයන සිඳුරාවන Rivipatindu vijini sar atindu lovava dana namunu dasindu dodha namunu viriya mana harunu gagana jaya ganunu karma manu devindu asura rishiya kindu ulaya rivipatindu vijini sar atindu lovava dana namunu dasindu dodha namunu viriya mana harunu gagana jaya ganunu karma manu devindu asura rishiya kindu දේශය පාලනය කළ යක්ඛ ගෝත්‍රික සුමාලි රජු ಭಾರತ සුරයන්ගේ උපකාරයෙන් පරාජය කළ දේව ගෝත්‍රික කුවේර රාජ්‍ය බලය අල්ලාගත්තා. එතැන් පටන් ಭಾರತ සුරයන්ගේ රෝගඩ පාලකයෙකු ලෙස කුවේර රජු දේශය පාලනය කළා. යක්ඛ ගෝත්‍රික සාමාන්‍ය වැසියන්ට හිරිහැර කරන්නටත් ප්‍රභූන්ව සොයා ඝාතනය කරන්නටත් පටන් ගත්තා. මේ විපතින් හෙළ දේශය කලවා ගැනීමට විශ්‍රව මුනිට දාව උපතදිය යුතු රාවණ කුමරුවන් ගැන පුලස්ති ඍෂි අනාවැකි පළ කරන්නේ එවන් පසුබිමකයි. පුලස්ති ඍෂිගේ අනාවැකිය පළ කළ කුමරුවන් විශ්‍රව මුනිට හා පුෂ්පෝත් කතාට දාව උපත ලබනවා. කුමරුන් රාවණ ලෙස නම් තැබීමේ මංගල්‍ය සඳහා මාලනීගේ කුමරුවන්ද උපත ලැබිය යුතු බව පුලස්ති ඍෂි පවසනවා. කුමරුවන් රැගෙන එන මාර්ගයේ කුවේර සෙබළුන් ආක්‍රමණය කරනු ලබනවා. පැමිණෙන කාලනීමිට පුෂ්පෝත් කතා හා දරුවා බාර දෙන සුමාලි රජු සෙබළුන් හා සටන් වදිනවා. කාලනීමි දරුවාත් රැගෙන අතුරුදන් වෙනවා. මාලනීට කුමරුවක උපත ලබනවා. නම් තැබීමේ මගුලට කාලය නියම වනවා. පුෂ්පෝත් කතා කාලනීමි හා බලාපොරොත්තුවේ කුමරුවන් උමන් මාර්ගයක් තුර සිරවනවා. ඔබ වහන්සේ කියා සිටින්නේ අපිට කුවේරගේ සෙබළුන් සමග සටනක් නැහැ කියන්නේ. ඔව්. මම අදහස වෙනස් කර සිටියා. ඇයිද? අප දුල්ලාටයන්ට කියා සිටියේ අපට සටන ඇත්තේ කුවේරගේ සෙබළුන් සමග කියයි. මා වරක් කියා සිටියානේ. අපගේ අදහස වෙනස් කර සිටියා කියා. අපගේ සටන තිබෙන්නේ සුමාලි රජුරන් සමග. සුමාලි රජුරන්ගේ සෙබළුන් සමග? ඇයිද සටන තිබෙන්නේ සුමාලි රජුරන් සමග කියන විට තොපගේ ඇස් බියට පත්වන්නේ. අපට සටන තිබෙන්නේ විශ්‍රමුණි මාලිගාව අසල. සම අවසර මනිනාග උන්නාන්සේ අපට මේ සටන සඳහා සහභාගී විය නොහැකි. කුමද්ද තොපලා මේ කියා සිටින්නේ?
මේ සටන සිද්ධ කරලීමට තොපලාට මා ගෙවාත් තිබේ. අප දුල්ලාටයන්ට ගෙවා සිටියේ සුමල් රජ්ජුරුවන්ගේ සෙබළුන් සමඟ සටන් කරනවා කියා නොවේනේ. කුවේර රජ්ජුරුවන්ගේ සෙබළුන් සමඟ සටන් කරනවා කියා. ඔව්. එලෙසි තමයි කියා සිටියේ. ඒ නිසාවෙන් කිසිසේත්ම මේ සටන සඳහා අපිට සහභාගී විය නොහැකි. සම අවසර මනිනාගුන් වහන්සේ. කෙසේද තොපලා එසේ සිද්ධ කර සිටින්නේ? තොපලාගේ සියලුම ගෙවීම් මා ගෙවා අවසන්. ඒ නිසාවෙන් තොපලාට මා සමගින් පැමිණ යුතු වෙනවාමයි. දුල්ලාටයන් සෙබළුන්ගෙන් ප්‍රතිඥාවක් ලබාගෙන තිබෙනවා. ඔවුන්ට පැවසූ සරණට යනවා මිසක් වෙන සටනකට යන්න නැතැයි කියා. එසේ කළහොත් ඔවුන්ට ගාස්තු ගෙවන්න නැතැයි කියා. තොපලා කියා සිටින්නේ මාල්නී කුමරිය බේරා ගැනීම සඳහාවෙන් තොපලා නොපැමිණෙන බවද? සම අවසර මන්නාගුන් වහන්සේ අපට මේ සිදු කළ නොහැකි. දුල්ලාට උන්වහන්සේ අනකර සිටියහොත් පමණක් ඒ සිදු කළ හැකි. තොපලාට මේ සටන සිදු කිරීමට නොහැකි නම් වහම මෙතනින් පිටත්ව යනු. මේ සටන මා තනියම කරන්න. මාගේ දූ කුමරිය මා බේර ගන්න. පිටත්ව යනු. ඔවුන් පලවා හැරීමෙන් පසු අපි කිසිද සටන ජයග්‍රහණය කරන්නේ. අනික අපි ඔවුන්ට දැන්ටමත් කළ ගෙවීම් මාය දුල්ලාටගෙන් ලබා ගන්න. කුවේර මහරජුන්ගේ සෙබළුන්ද විශ්‍රමුණි මාලිගාව වෙත පැමිණෙන ආක්‍රමණයකට. මොනවා? ආරංචි ලෙසට නම් විශ්‍රමුණි මාලිගාවේ සිටින කුඩා කුමර කුමරියන් පවා මරා දැමීමටයි ඔවුන්ගේ සූදානම. මොනවා? මේ වන විටත් කුවේරගේ සෙබළුන් විශ්‍රමුණි මාලිගාව වෙත ලංවමින් තිබෙන්නේ. එය එසේනම් අපගේ මාල්ටත් කුමරුන්ටත් අනතුරක්. තොප දුල්ලාටයන්ට දන්වා සිටිනු අපගේ සටන තිබෙන්නේ කුවේරයන් සමගින් බව. ඒ සඳහාවෙන් කෙරෙන්ඩ තියෙන සියලුම ගෙවීම් වහාම ක්‍රියාත්මක කර. අප මේ මොහොතේම විශ්‍රමුණි මාලිගාව වෙත යා යුතුයි. අප මේ මොහොතේම. එහෙමයි. මා මේ මොහොතම සියල්ල සූදානම් කර සිටින්නම්. ඔවැනි පයින්ඩ පත් සිය ගානක් ප්‍රාස්ත විසින් සොයාගෙන තිබෙනවා. දෝමරක්ක මෙවැනි පයින්ඩ පත් සිය දහසක් කුවේරයන්ගේ සෙබළුන් අතු හුවමාරුවත් අප මේ නම් තැබීමේ උලෙල නවත්වන්නේ නැහැ. අප එය පැවැත්විය යුතුයි. අප එය පැවැත්විය යුතුමයි. එයම තමාමා ප්‍රහස්තරත් කියා සිටී රිෂිතුමනි. දෝමරක්ක මේ නම් තැබීමේ උලෙල එසේ මෙසේ එකක් නොවෙයි. යක්කයින්ට බලය අහිමි වූවාට පසු පවත්වන නම් තැබීමේ උලෙල. මේ අපට හැකි ඉහළම ආකාරයෙන් අප පැවැත්වේ. ඔබ වහන්සේ මට කියා සිටින්න. මාහට කළ හැකි උපරිමයෙන්ම මා කර සිටිනවා. දෝමරක්ක රිෂිතුමනි. මෙම නම් තැබීමේ උලෙලේ බලවන්තකම කියාපානු ලබන්නේ මේ දේශයේ සිව්හෙලේ සියලුම දෙනා මේ නම් තැබීමේ මංගල්‍යයට සහභාගී වෙනවා. ඔබ වහන්සේ කුමක්ද මේ කියා සිටින්නේ? ඔබ වහන්සේ කියා සිටින්නේ නම් තැබීමේ මංගල්‍යයට නාග දේව යක්ක මුනි මේ සියල්ලෝම පැමිණිය යුතු කියාද? ලැබෙන ආරංචි නම් එතරම් හොඳ ආරංචි නොවේ. ලැබෙන ආරංචි අනුව කුවේරයන්ගේ සැලැස්ම කුවේරයන්ගේ සෙබළුන් යදා අපගේ විශ්වාස මාලිගාව ආක්‍රමණය කොට අපගේ කුමරු කුමරියන්ලා ඝාතනය කරලීමයි. එවැනි මොහොතක රිසිතුමනි එවන් මොහොතක ඔවුන්ගේ පැමිණීම වඩාත් වැදගත් වනු ඇති දෝමරක්. කුමක්ද ඔබ වහන්සේ කියා සිටින්නේ? කුමක්ද ඔබ වහන්සේගේ යෝජනාව? කුවේරයන්ගේ සෙබළුන් මනිනාග ඇතුළු සියලුම දෙනාට මේ නම් තැබීමේ මංගල්‍යය සඳහාවෙන් ආරාධනා කර. ඔවුන්ට ආරාධනා කරන්නට කුවේරයන් යනු අපගේ සතුරන්. අපගේ සතුරන් මේ භූමියට වද්දවා ගන්නවා යනු. අපට අපගේ සතුරා හොඳින් දැකබලා ගැනීමටත් ඔවුන්ගෙන් ආරක්ෂාවීමටත් කරුණු සිද්ධ කරවාලීම. ආයුධත් සමග පැමිණෙන ඒ කුවේරයන්ලාගේ සෙබළුන්ගෙන් ආරක්ෂාවීම පහසුවේවි කියාද ඔබ කියා සිටින්නේ? අපගේ ඉසව්වට පැමිණෙන සියලුම දෙනාට ආයුධ රැගෙනීම තහනම්.
මෙලෙස කියා සියලු දෙනාටම පයින්ඩ පත් යවා නම් තැබීමේ මංගල්ලයට ආරාධනා යවන්ට. ආයුධ රැගනීම තහනම්. ඔවුන් විශ්‍රෝමණි මාලිගාවට ආයුධ රැගෙනෙන්නේද නැද්ද යන්න ඔබගේ සෙබළුන් විසින් පරීක්ෂා කරනු ලැබෙන. එය අපට අනතුරක් නොවේ ඍෂිතුමනි. යක්ෂයන් වන තොපලාට අනතුර ඉතාමත්ම හුරුයි. මාය දන්නවා. එහෙත් ඍෂිතුමනි අපගේ බලාපොරොත්තුවේ කුමරුන් නම් දරනා ඒ මොහොතේ ඔවුන් සියලු දෙනාගේම පැමිණීම බලාපොරොත්තුවේ කුමරුන්ගේ බලවන්තකම කියාපා. මාහට එය පැහැදිලි. එහෙත් එසේ නම් තවත් වේලා නොගෙන ඔවුන් සෑම දෙනාටම ආරාධනා කොට සිටින්ට. විශේෂයෙන් ඔබගේ පිය රජතුමන්ට. හොඳමයි ඍෂිතුමනි. මාය සිද්ධ කර සිටින්නම්. අවසර. අවසර. කාලනේමි කොහෙද ඔබ? අපගේ බලාපොරොත්තුවේ කුමරුන් රැගෙන පැමිණෙන්ට. ඇයි තාමත් ඔබ පමාවන්නේ? විශ්‍රවමුණි හැක ඉක්මනින් පැමිණෙනු මා වෙත. තොපට දැන් පැහැදිලිනේ. අප පළමුවෙන්ම කළ යුතු වන්නේ මේ සව්වෙන් පැමිණ කුවේරයන්ලාගේ ප්‍රහාරයන් වළකාලීම. පැහැදිලි. නිසැක ලෙසම පැහැදිලි මනිනාගුන්නාන්සේ. කිසියම් ලෙසකින් කුවේරයන් මේ සව්වෙන් අපට දැඩි ලෙසින් පාර දුනහොත් එවිට අපට පුළුවන් අප ඒ ඉසව්වේ රඳවා සිටින අපගේ සෙබළුන්ගෙන් සහාය ලබාගන්න. ඇයි මනිනාගුන්නාන්සේ මා විසින් උචිත නොවන යම පවසා සිටියද මේ අවස්ථාවේදී? නැත. තොපට සියල්ලක්ම පැහැදිලි. තොපට සියල්ලක්ම වඩාත් හොඳින් පැහැදිලි. දැන් අපට තිබෙන්නේ යුද්ධයට යෑම පමණයි. කුවේරයන්ගේ සෙබළුන් හා සටන් වැදීමට අපගේ සෙබළුන් මහත් උනන්දුවෙන් හා ඌමනාවෙන් බලා සිටිනවා මන්නාගුන්නාන්සේ. තොප කුවේරයන්ලාගේ සෙබළුන් සමගින් සටන් වදින විට මාගොස් මාගේ මාල්නී දූ කුමරිවත් ඇගේ පුත්කුමරුවන්මත් බේරාගෙන අවසර මන්නාගුන් වහන්ස. තොප මාතප බලාපොරොත්තුවෙන් සිටියේ බොහෝ වේලාවක් සිට. කියසින්නු කොමත් දෙහි සිද්ධ වන්නේ. කියසින්නු කොමත කාරණ. ඔබවහන්සේගේ සටන් සැලසුම වෙනස් කරන්නට සිදුවේ. අපගේ සටන් සැලසුම වෙනස් කර සිටින්නට සිද්ධ වෙන. කුවේර මහරජ්ජුරුවන් සෙබළුන් බොහෝ පිරිසක් එවා තිබෙනවා විශ්ව මාලිගා වල්ලා ගැනීම සඳහාවෙන්. ලැබෙන පහින්ඩයන්ට අනුව පැමිණෙන සෙබල පිරිස නවතා සිටීම හෝ පරදා සිටීම අපිට කළ නොහැක්කක්. අපට බියක් ගන්නට කාරණාවක් නොවේ. කුවේරන්ගේ සෙබළුන් සමගින් සටන් නොකොට විශ්‍රමුණි මාලිගා වෙත පිටත්වයමු. එවිට අපට සරණ තිබෙන්නේ සුමාලි මහරජ්ජුරුවන්ගේ සෙබළුන් සමගින්ද? ඒ තමයි දැනට කරන්න තියෙන සුදුසුම දේ. අප විශ්‍රමුණි මාලිගාවේ සිටින සුමාලි රජ්ජුරුවන්ගේ සෙබළුන් සමග සටන් මැද උන්ව පරදා මාගේ දූකුමරිය මාල්නීමත් ඇගේ පුත්කුමුරන්වත් බේරගෙන. මා විශ්වාස කර සිටිනවා. ඒ තමයි සිද්ධ කළ යුත්තේ. පාඩුවෙනු. අපගේ සටන් සැලසුම් වෙනස් කර සිටිනවා. අප දැන් සටන් වදින්නේ කුවේරයන්ගේ සෙබළුන් සමගින් නොව. මෙන්න මෙහි සිටින
සුමාලි රජ්ජුරුවන්ගේ යක්කයන් සමගින්. යක්ෂ සෙබළුන් සමග ඔව්. අප මේ සව්වේ සිටින තොපගේ සෙබළුන් සමග ගොස් සමා අවසර අපට මේ අවස්ථාවේ ඔබගේ කාර්යයට සහභාගිවෙන් නොහැකි. කුමක්ද තොප කියා සිටියේ? ඔබ අපට ගෙවා තිබෙන්නේ සුමාල් රජ්ජුවන්ගේ සෙබළුන් සමඟ සටන් වැදීමට නොවෙයි. කුවේර රජතුමාගේ සෙබළුන් හා සමඟ සටන් වැදීමට පමණයි. ඔව් ඒත් අපට සිද්ධ වෙනවා මේ සටන් සැලසුම් වෙනස් කර සුමාලි රජුරන්ගේ යක්ක සෙබළුන් සමග සටන් වැද සිටීම. මා මගේ සෙබළුන්ට ප්‍රතිඥාදී තිබෙනවා. පොරොන්දු සටන්වලට අමතරව කරන්න වූ කිසිදු සටනකට කිසිදු ගෙවීමක් කරන්නේ නැති බවට. තුල්ලාට මාත් ඔපට සියලු ගෙවීම් සිද්ධ කර අවස්සන්. ඒ ගෙවීම් කරතිබින්නේ සුමාල් රජතුමාගේ සෙබළුන් හා සටන් කිරීමට නොවෙයි. කිසිදු කණ්ඩායමක් සමඟ මින් මතුවට කිසිදු සටනක් මං කරන්නේ නෑ. එපමණයි. තුල්ලාට ඔබ නවතිනු. ඔහු පිටත් වෙනවා මන්නා ගුණාස. තුල්ලාට තොප මා සමග එකතු නොවුනොත් මාත් ඔබ මරා දමනවා. මාත් ඔබව මරා දමනවා. මගේ ඩයලොග් මගේ විදියට මගේ සුපහෝම් එකේ. ලංකාවේ අපිට නම් ඩයලොග් තමයි. රාවණ කුමක්ද වෙදැත්තන් කියා සිටින්නේ? මෑට අනතුරක් නොවන බවයි වෙදැත්තන් කියා සිටින්නේ මයි රජ්ජුරුවනි. මෑ අවශ්‍ය මොහොතේමයි මෑ නිහඬ වූයේ. කුමක්ද මෑට සිදු අනතුර? මේ මොහොතේ විශ්‍රෝමුණි මාලිගාව වෙත ඇයගේ සිත්‍යවමින් සිටියේ. මා සිතන්නේ ඇය හසු වුණා. කාටද? විශ්‍රෝමුණිහට. විශ්‍රෝමුණි විසින් තමයි මේ දේ සිද්ධ කර තිබෙන්නේ. කෙසේද ඔබ ස්ථිර ලෙසම පවසා සිටින්නේ? මයි රජ්ජුරුවනේ මෑයට සිහි පැමිණි සෑම මොහොතකම විශ්‍රෝමුණිගේ නාමය තමයි මුමුණමින් මෑ කෑගසා සිටියේ. විශ්‍රෝමුණි ඔබගේ ගුරුදේව කිසි ලෙසකත් සිතුවේ නෑ ඔබ මට එරෙහිවේ කියා. ඔබ දැනටමත් මට එරෙහිව කුමරුවන් දෙදෙනෙකුට සහ එක් කුමරියකට පීතෘත්වය ලබා දී තිබෙනවා. මයි රජ්ජුරුවනේ විශ්‍රෝමුණිගේ එකම අරමුණ ඔබවහන්සේව විනාශ කරලීම. විශ්‍රෝමුණි එසේ සිතා සිටිනම් මෙය විහිළුවක්. නිසක ලෙසින්ම තොපත් තොපගේ සියලුම දෙනාත් විනාශ කර දමනවා. මයි රජ්ජුරුවනේ ඇයිද? අප මේ මොහොතේ කෙසේ හෝ විශ්‍රෝමුණි මාලිගාවේ සිද්ධ වන්නේ කුමක්ද කියා සොයා බැලිය යුතුයි. අපට නොහැකි දොන්ලාගේ සවට කෙනෙකු යවා සිටින්ට. මේ මොහොතේදී ඔව්. ඔබ වහන්සේ කැමැත්තේ වී මාහට ඒ සිද්ධ කරන්නට හැකි. ඔබ විසින්? එහෙමයි. එහෙමයි. මා විසින් ඒ සිද්ධ කරලන්නම් ඔබ වහන්සේ වෙනුවෙන්. ආය නොවේ අදහස් කර. ඔබ දන්නවා නායක පූජකුන්නාන්සේ මා පැවසූදේ. මයි රජ්ජුරුවනේ මේ මොහොතේදී ඒ සිද්ධ කළ හැක්කේ මාහට පමණයි. එනිසා මාම එහි පිටත් යන්න. කයිකයි මැනිනි. දැන් ඔබට කෙසේද? නම් තැබීම පැවැත්තුවාද? තවමත් නැහැ. ඒ පැවැත්වීමට එවුන්ලගේ සූදානම. ඇයිද ඔබ සිනාසෙන්නේ? උලස්තෙරිෂි විශ්‍රෝමුණි සිතා සිටින්නේ පුෂ්පොත් කතා පැමිණි වහාම නම් තැබීම පැවැත්වීමට. දැන් ඔවුන්ලා කොහිද? ඔවුන්ලා සිටින ඉසව්ව දැකගත නොහැකිවත් මාහට දැනෙනවා ඔවුන්ලාට මෙහි පැමිණිය නොහැකි වග. ඔවුන් සිටින්නේ අතරමංව. අපට ඔවුන්ලව සොයා ගැනීමට හැකිවේද? සොයාගත හැකිවත් නොහැකිවත් නම් තැබීමේ මංගල්‍යය ඉක්මන් කරවීම සඳහා ඔවුන් පොළඹවාලිය යුතුයි. එයයි මේ මොහොතේ අප විසින් සිද්ධ කර සිටිය යුත්තේ. ඔව් මා සූදානම් මේ සඳහාවෙන්. ඍෂිතුමනි
මා නැවත පැමිණියා. එසේ නම් පවත්වා සිටින්ට නම් තැබීමේ මංගල්ලය මා එය අවසන් කර දමනවා. මා එය අවසන් කර දමනවා. අවසර රිෂිතුමනි. විශ්‍රෝමුණි කාල නේමිලා පිළිබඳ යම් තොරතුරක් තිබේද? හැකි සෑම ආකාරයකින් උත්සාහ කර සිටියා. ඒත් තවමත් කිසිදු තොරතුරක් සොයා ගැනීමට නොහැකිව්වා. කාලය බොහෝ සෙයින් ගත වී තිබෙන්නේ. ඒමයි. මා තවත් උත්සාහ කර සිටින්නම්. කාලනීමි සිටින්නේ කොහිද සොයා ගැනීමට. විශ්‍රෝමුණි මෙයත් තරයේ සිහි තබාගන්න. නම් තැබීමේ මංගල්ලයට මොහොතකට හෝ පෙර කාලනේමේ විසින් පුෂ්පෝත් කතාත් පුත්කුමරුවනුත් රැගෙන නොපැමිණියහොත් රාවණ ලෙසින් වෙනත් අයෙකු නම් දරා. තාඩකා කුමක්ද කියා සිටින්නේ? කාලනේමිලා පිළිබඳ ඇය කිසිවක් නොදනී. ඇය දන්නේද පුෂ්පෝත් කතා කුමරුන් සමගින් පැමිණි බව පමණයි. කුවේරයන්ලා විසින් අල්ලාගෙන සිරකර සිටියාද කියාත් මා සොයා බැලුවා. ඉතින් එසේ සිද්ධ වීත් නැහැ. විශ්‍රෝමුණි කාලනේමී පිටත් වන වේලාවට අනුව ඔවුන් මේ වන විට සිටිය යුතු වන්නේ විශ්‍රෝමුණි මාලිකාවේ. පුෂ්පෝත් කතාත් කුමරුවනුත් නොමැතිව කෙසේද අපි නම් තැබීමේ මංගල්‍ය සිද්ධ කර සිටින්නේ? මාද මේ සිත්‍යමා සිටියේ ඒ පිළිබඳවයි. විශ්‍රෝමුණි පුත්කුමරුවන් දෙදෙනාත් කුමරියත් උපත ලැබූ පසුවයි මා නම් තැබීමේ මංගල්‍යයට දින නියම කළේ. පුත්කුමරුවෙක් නම් තැබීමේ මංගල්ලයට නොපැමිණිය හොත් ඒ හෝරාව ඔබේ දූකුමරියට බෙහෙවින් අනතුරුදායක වනු ඇති. එසේනම් අප නම් තැබීමේ මංගල්ලය නවතා සිටිමු. නම් තැබීමේ මංගල්ලය නිසැකයින්ම සිදුවනු ඇති. එය ස්ථිරයි. පුෂ්පොත් කතාසා කුමරුවන්ගේ නොපැමිණීම ගැන අප දූමරක්යන්ලාට කියා සිටිනවාද? ඔවුන්ලා මේ බව දැනගත හොත් නියත වශයෙන් මොවුන් අධෛර්යයට පත්වනු ඇති. මේ අවස්ථාවේදී මේ බව නොපවසා සිටිය යුතුයි. පුෂ්පොත් කතා කුමරිය නම් තැබීමේ මංගල්‍ය මොහොතේදී නොපැමිණිය හොත් නම් තැබීමේ මංගල්ලය නිසැකයෙන්ම සිදුවනු ඇති. රාවණ කුමරුන් ලෙසින් මාලනීගේ පුත්කුමරුවන් නම් දරා සිටීවි. මාලනීගේ පුත්කුමරුවන් අපට අන් කිසිවක් කළ නොහැකි විශ්‍රෝමුණි. එසේ වුවහොත් නිසැක ලෙසින්ම යක්කයන්ලා දේශයේ සටන් සිද්ධ කර සිටීවි අපට එරෙහිව. විශ්‍රෝමුණි සිද්ධ වන දේ දෙස වඩාත් හොඳින් බලා සිටින්න. සිද්ධ වන දේ වඩා හොඳින් සිද්ධ කරලීමට අප වග බලාගත යුතුයි. එයයි මේ මොහොතේ අප විසින් කළ යුතු වන්නේ. මා තවත් පුෂ්පොත් කතා ගැන සොයා සිටින්නම්. විශ්‍රෝමුණි එය පලක් නොවේ යයි ඔබට හැඟුණහොත් එය අතහැර දමන්න. අප මේ හෝරාවේ සිටිය යුතු වන්නේ රකාගේ දූකුමරිය රාවණ ලෙසින් නම් දැරීමට සුදුසුදයි කියා සිතන එකයි. අප එසේ සිද්ධ කර සිටිමු. අවසර. කාලනේමි පුෂ්පෝත් කතා කුමරිය හා පුත්කුමරුවන් සමගින් පැමිණෙන්න.
කාලනේමි පැමිණෙන්න. පැමිණෙන්න. රාවණ මේ කළ නොහැකි. මේ සවෙන් අප කෙසේ හෝ පලා යා යුතුයි. කාලනේමි අයියනේ. කුමක්ද සිත වූයේ? පලක් නොවේ. ඒ සව්වේ මූගති සව්වෙන් පිටතට යෑමට එකම එක මාර්ගයක් තිබෙනවා. ඉතින් ඇයිද අප බලා සිටින්නේ? අප ඒ මාර්ගයෙන් පිටතට යමු. ඒ සිද්ධ කළ නොහැකි. ඒ සව්වෙන් පිටතට ගියහොත් නියත වශයෙන්ම අප කුවේරගේ සිබලුන්ට අසුවනවා. එය නියතයි. අයියනේ. ඇයිද? අපේ සව්වෙන් පිටතට යමු. පුෂ්පොත් කතා අප සෙබලුන්ට අසුවහොත් හසුවෝහොත් මිය ගියදෙන් මේ සව්වේ සිරවී සිටිනවාට වඩා සෙබලුන්ට හසුවේ මිය දෙන එක හොඳයි. කුමරුනි සූදානම් වන්ට. පුෂ්පොත් කතා නවතින්ට. මේ නැවති කල්පනා කළ යුතු කාලයක් නොවේ. ඒ මාර්ගයෙන් අප පිටතට ගියහොත් විශ්‍රෝමුණි මාලිගාවට යෑමට ඇති දුර බොහෝසෙයින් වැඩි වෙනවා. අපට පයින් යාගත නොහැකි. එසේනම් අප කුමන්ද සිද්ධ කර සිටින්නේ? කුමක්කෝ සිද්ධ කර සිට අප මේ ඉසව්වෙන් පිටත් විය යුතුමයි. අයියන්නේ ඒ කළ නොහැකි නම් පුෂ්පොත් කතා කළ නොහැක්කක් නොවේ. අප උත්සාහ කර සිටිමු. අප තව වේලාවක් මේ ස්ථානයේ සොයා සිටිමු. පුෂ්පොත් කතා ඔබ කුමරුවන් සමග මෙහි සිටින්න. මා ගොස් සොයා බලන්න කුමක්ද කළ හැක්කේ කියා. අප දැන් කොයි සව්වේද සොයා බලන්නේ? හරි සව්වේ. ඒ සව්ව අඳුරුයි. කම් නොවේ. මා ගොස් සොයා බලන්න කුමක්ද කළ හැක්කේ කියා. අයියන්නේ පරිස්සමට අයියන්නේ. මෑණියනි ඔබ ගොස් නිදන්න. මා පිය රජුරවන්ට බෙහෙත් සිද්ධ කොට සිටින්න. පිය රජුරවන්ට තාම සිහිය පැමිණියේ නැද්ද? තවමත් නෑ මෑණියනි. වෙද ඇත්තන් කියා සිටියානේ. බෙහෙත් ගල්වා මොහොතකින් පිය රජුරවන්ට සිහිය පැමිණේවි කියා. මාට බියයි ජානි. කුමක් නිසාවෙන්ද බියට පත්වන්නේ? පිය රජුරුවන් කොහෙද සිටියේ? කා සමගින්ද සටන් කර සිටියේ? මේ කිසිවක් අපි දන්නේ නැහැ. අපි ඒ සියල්ල දැනගමු පිය රජුරුවන් අවදි වූ පසු. ඔබ දැන් මෑණියනි නින්දට යන්න. මාහට නින්දට යාමට හැකිවන්නේ පිය රජුරුවන් සිහි පැමිණියොත් පමණයි. එන්ට මා පිය රජුරුවන්ට තවා සිටින්නම්.
කොයිද පුෂ්පෝත් කතා මය රජ්ජුරුවනේ කේතුමති කොයිද අපගේ පුෂ්පෝත් කතා ඇගේ පුත්කුමරුවන් පිය රජ්ජුරුවනේ ඔවුන්ලා මිය කොස් ඔවුන්ලා මියගොසින් කෙසේ දෙසේ වන්නේ කාලනේමීට නොහැකිව්වාද පුෂ්පෝත් කතාවත් කුමරුවන්වත් ආරක්ෂාකාරීව රැගෙනයන්ට නෑ ඒ විය නොහැකි ඒ විය නොහැකි පුෂ්පෝත් කතා මිය ගොස් බොහෝ කල් පුෂ්පෝත් කතා මිය ගොස් බොහෝ කල් ඔවු පිය රජ්ජුරුවනේ අපි ඇගේ අවසන් කටයුතු සිද්ධ කර සිටියා නෑ ඒ මුසාවක් කුමක්ද ඒ මුසාවක් පුෂ්පෝත් කතා ජීවතුන් අතර මොනවා පුෂ්පෝත් කතා ජීවතුන් අතර ඇය කුමරුවන්ට බිහි කර සිටිය මාගේ පුෂ්පෝත් කතා ඔව් ඔබේ පුෂ්පෝත් කතා එසේනම් ඇය මියගිය බවට වූ ආරංචිය ඒ සියලු දේවල්ම මුසාවක් මාගේ පුෂ්පෝත් කතාව බේරා ගැනීම සඳහා කාගෙන්ද ඇයෝ බේරාගන්නේ මේ වන විට පුෂ්පෝත් කතා ජීවතුන් අතර සිටීමත් කුමරුවන්ගේ ඉපදීමත් කුවරයන් දැන කියාගෙන ඇය වල්ලාගන්නට ඔහු සෙබළුන් යුදවා සිටිය මා නොගියේ නම් ඇ මේ වන විටත් ජීවතුන් අතර නැහැ මේ කිසිම මාහට පැහැදිලි නොවේ දැන් කොහෙද පුෂ්පෝත් කතා සහ ඇගේ කුමරුවන් කාලනේමී පුත්කුමරුවන්ට නම් තැබීමේ මංගල්ලයට ඔවුන්ව රැගෙන ගිය මට ඉක්මනින්ම දැනගැනීමට අවශ්‍යයි ඔවුන් ආරක්ෂාකාරීව විශ්‍රාමුණි මාලිගයට පැමිණියේද කියා පැය කිහිපයක් යනතුරු ඔබට නැකිටීමට වෙදත්තන් තහනම් කර සිටියා ඔබ ඒ ලෙසින්ම සිටින්න පුත් කුමරුවනි මොහොතින් මොහොත නම් තැබීමේ උලෙල ලංවෙනවා හොඳින් මතක තබාගන්න ඔබ තමයි රාවණ කුමරුවන් ලෙසින් නම් දරන්නේ රාවණ කුමරුවන් නාගයින්ගේ රාවණ කුමරුවන් නන්දිතා බිසවුනේ කුමක්ද මාලිගේ සිදුවන්නේ බොහෝ දේවල් සිද්ධ වෙමින් පවතිනව බිසවුනි පුෂ්පෝත්කතත් කුමරුවනු තාම මාලිගට පැමිණ නැහැ කුමක්ද ඔබ ඇත්තමද කියා සිටින්නේ ඒ කියන්නේ රාවණ ලෙසින් නම් දැරීමට අවස්ථාව තිබෙන මාගේ පුත් කුමරුවන්ට ඔය ගැනම් තමයි විශ්‍රමුණි මාලිගාව පුරාවටම සාකච්ඡා වෙමින් පවතින්නේ තා දෙයක් දන්නවද බිසවුනි ඔබගේත් පුත් කුමරුවන්ගේ ආරක්ෂාව පිණිස දැන්ටමත් සෙබළුන් බොහෝ ප්‍රමාණයක් යොදවලා තිබෙන්නේ. ඒ කුමක් නිසාවෙන්ද? යම් හේකින් යක්කයන්ලා විසින් ඔබතුමීට හෝ පුත් කුමරුවන්ට අනතුර සිද්ධ කරන්නට ගියහොත් කියා. ඒ කියන්නේ මාගේ පුත් කුමරුවන්ගේ ජීවිතේ තිබෙන අනතුරේ. මිය ගන්නට කාර්යයක් නොවේ බිසවුනි. මා මේ මාලිගාවේ සිද්ධ වෙන සියලුම දේ ගැන හොඳින් බලාගෙනයි සිටින්නේ.
ඔබටත් පුත් කුමරුවන්ටත් කිසිදු කරදරයක් වීමට මායිට තබන්නේ නෑ. නන්දිතා අප මේ මාලිකයේ රැඳී සිටීම අප සියල්ලන්ටම මහත් වූ අනතුරක්. අප හැකි ඉක්මනින් දැන්වත් මේ මාලිකෙන් පලා යා යුතුයි. කලබල නොවී සිටින්න බිසවුනි. දූමරක් යනලා මේ වන විටත් නම් තැබීමේ මගුල පිළිබඳව දේශයේ සියලුම දෙනාට පයින්ඩයක් යවා තිබෙන්නේ. ඔබගේ පියානන්ද පැමිණීමට නියමිතයි. මාගේ පියානන් මෙහි පැමිණෙනවා නම් අපට පලායාම පහසුකාරිය. ඒසේ සිද්ධ වේවි බිසවුනි. නන්දිතා අප හැකි ඉක්මනින් මේ ඉසව්වෙන් පලා යා යුතුයි. අපට ඒ කළ හැකි වේවි බිසවුනි. නන්දිතා වහාම මේ මාලිකෙන් පලා යාමට කටයුතු සූදානම් කරන්න. අපි හැකි ඉක්මනින් මේ ඉසව්වෙන් පලා යා යුතුයි. අවසර බිසවුනි. සිද්ධ කර සිටින්නේ. ඔය ලෙසින් සටන් කොට රාවණ කුමරුවන් පරදවා සිටීමට හැකියයි ඔබලා සිතනවාද? කතා කරන්නට. අපි සටන් කර සිටින්නේ අපට හැකි ලෙසින්. අපට හැකි ලෙසින් නොවේ. ඔබලා සටන් කළ යුත්තේ දක්ෂ සටන්කරුවන් ලෙසින්. එසේ නොමැතුවහොත් ඔබලා කිසිවෙකුටත් රාවණ කුමරුවන්ව පරදවා සිටීමට නොහැකි වේවි. එසේ වන්නේ කෙසේද? අප රාවණ පරදා සිටිනවා. අපට හැකි රාවණව පරදවා සිටින්න. එසේ නම් ඔබලාට දක්ෂ සටන්කරුවන් වන්නට සිද්ධ වේවි. දක්ෂ සටන්කරුවන් වන්නට කුමක්ද අප විසින් කළ යුතු වන්නේ? උගෙන ගත යුතුයි. දිවා රෑ නොබලා උගෙන ගත යුතුයි. එය අපට කළ හැකි මෑණියනි. දිවා රෑ අප උගෙන ගන්නවා. මහන්සි වී උගෙන ගන්නවා. එසේ උගෙන ගතහොත් පහසුවෙන්ම රාවණයන්ව අවසාන කිරීමට ඔබලාට හැකි වේවි. ඇයිද? මෑණියන් කියා සිටින්නේ පිය රජුරුවන් හට රාවණයන් පරදවන්න හැකි නොවන බවද? ඔබගේ පිය රජුරුවන්ට නොහැකි නම් කාටද හැකි රාවණව පරාජය කරන්න? පිය රජුරුවනි! ඇයි ඔබලා මේ මොහොත වනතුරුත් කඩු සෙල්ලම් කරමින් සිටියේ? අප කඩු සෙල්ලම් කරනවා නොවේ. අප රාවණ කුමරුවන්ව පරදවා සිටින්න කඩු සටන් පුහුණු වෙනවා. රාවණව පරාජය කිරීම සඳහා ඔබලාට ඉඩ තබන්නේ නැහැ ඔබලාගේ පිය රජුරුවන්. රාවණ ඇතුළු සියලුම දෙනා අවසන් කරලීම සඳහා මේ වන විටත් සියලු කටයුතු සූදානම් කොට අවසන්. දැන් ඔබලා ගොස් විවේක ගන්න. පසුව කඩු කිනිසි සටන් පුරුදු කර සිටිමු. අවසර පිය රජුරුවනේ. අවසර ලැබෙනවා. රාවණව පිය රජුරුවන් පරාද කරනවා. රාවණව පිය රජුරුවන් පරාද කරනවා. රාවණ ඇතුළු සියලු උන්ලාව විනාශ කර දැමීම සඳහා ඔබ සියලු කටයුතු සූදානම් කොටද තිබෙන්නේ? ඔව්. මේ වන විටත් ඒ සියලු කටයුතු සූදානම් කොට අවසන්. අවසර මෑ රජුරුවනේ. අවසර ලැබෙනවා. සෙන්පති කායිකෙයි මෑණියන් හට කිසියම් පයිඩයක් ලැබී තිබෙනවා මෑ රජුරුවනේ. ඒ කුමක්ද? යක්ක නායකයෙකුගේ පැමිණීමක් සම්බන්ධව. ඔබ වහන්සේගේ අවසරය ලැබෙනවා නම් මාහට හැකි අපගේ සෙබළුන් සපුක ගොස් අයට සහාය වන්නට. එහෙත් මාලිගෙන් පිටතට යාමට තරම් කායිකෙයි මෑණියන් සුවෙන් පසුවනවාද? ඇය ගතින් දුර්වලුවත් මෑ රජුරුවනේ. ඇය සිතින් බොහෝ ශක්තිමත්. එසේනම් කුමකටද අප ඇය වළක්වලන්නේ? පිටත් වෙනු. සෙබළුන් සමග ගොස් අයට සහාය වනු. අවසර මෑ රජුරුවනේ. අවසර බෙසුනේ. යක්ක නායකයෙක්? කායිකෙයි මෑණියන්ට පයිඩයක් ලැබෙන්නට ඇති යක්ක නායකයෙකු පිළිබඳව. ඇයගේ මේ උත්සාහය යක්ක නායකයන් මේ දේශයෙන් අතුගා දමන්නට විය හැකි.
විශ්‍රෝමණි විශ්‍රෝමණි ඇයිද මේ? කිසිවක් නොවේ. එසේනම් ඇයිද මේ ලෙසින් සිටින්නේ? නම් දැබීමේ මංගල්‍ය සඳහා පුෂ්පොත් කතාගේ පැමිණීම සැක සහිතයි. කුමක්ද? ඔව්. ඔවුන්ලාගේ පැමිණීම සිද්ධ නොවන බවයි පෙනී යන්නේ. කෙසේද එසේ වන්නේ? කාලනේමි පිටත්ව කියා පුෂ්පොත් කතාවත් කුමරුවත් රැගෙනීමට. කාලනේමි විසින් පුෂ්පොත් කතාවත් කුමරුවන්වත් භාරගෙන තිබෙනවා. එහි රැගෙනීමට. කවුරුන්ද කියා සිටියේ? තාඩකා. ඉතින් එසේනම් කුමක්ද ඔවුන්ලාට සිද්ධ වී තිබෙන්නේ? කුමක්ද ඔවුන්ලාට සිද්ධ වී තිබෙන්නේ? සිද්ධ වන දේ කුමක්ද? සිද්ධ වූයේ කුමක්දැයි කියා සොයාගත නොහැකිවීම තමයි තිබෙන ගැටලුව. අපට ඒ සඳහාවෙන් කළ හැකි කිසිවක්ම නැද්ද විශ්‍රමණි? මා පරීක්ෂා කර බැලුවා. ඉදින්? කිසිවක්ම නොවේ. පුෂ්පොත් කතාට නම් තැබීමේ මංගල්‍යයට පැමිණීමට නොහැකි වුවහොත් කුමක්ද සිදුවන්නේ? එසේ වුවහොත් අපගේ සියලු බලාපොරොත්තු සුන්වනවා. ඒ කෙසේද? පුෂ්පොත් කතා මෙහි නොපැමිණියහොත් නියත වශයෙන්ම පුෂ්පොත් කතාගේ කුමරුවන් හට නම් තැබීම සිද්ධ කළ නොහැකි වනවා. ඔහුනි අපගේ බලාපොරොත්තුවේ කුමරුවන්. ඔහු අපගේ බලාපොරොත්තුවේ කුමරුවන් වුවත් නම් තැබීමේ මොහොතේදී පුෂ්පොත් කතාගේ කුමරුවන් නොපැමිණියහොත් ඒ අවසන් වන බව තමයි පුලස්තිරිෂිගේ මතය වන්නේ. එසේ වුවහොත් රාවණා ලෙසින් නම් දරා සිටින්නේ විශ්‍රාමණි අපට සිටින දූකුමරියක්. දූකුමරියකට නොහැකිද රාවණ ලෙසින් නම් දරා සිටීමට? කුමක්ද? රාවණ යනු සූර්ය වංශයේ සංකේතාත්මක යෙදුමයි. එලෙසින් නම් දරන්නේ පුත්කුමරුවන්ලා පමණයි. එසේනම් රාවණ ලෙසින් නම් දරා සිටින්නේ මෝලනීගේ පුත්කුමරුවන්. එසේ සිද්ධ වුවහොත් යක්කයන්ගේ සියලු බලාපොරොත්තු සුන්වනවා. මනිනාගයන්ගේ පුත්කුමරයකු රාවණ ලෙසින් නම් දැරුවහොත් යක්කයන්ට නියත ලෙසින්ම සිද්ධ වන්නේ මරණය. එය වලකා සිටින්නට නම් කාලනේමි විසින් නියත ලෙසින්ම පුෂ්පොත් කතාව නම් තැමීමේ මංගල්ලය සඳහා රැගෙනා යුතුමයි. මොනවා අපට කළ හැකි කිසිවක්ම නොමැතිද? අප විසින් කළ යුත්තේ කුමක්දැයි කියා තව මොහොතකි පුලස්තිරිෂි විසින් අප කැඳවා අපහට තේරුම් කර දේවි. එහිදී ගනු ලබන්නේ කුමන තීරණයද? එයයි සිද්ධ වන්නේ. මොනවා? කාලනේමිලාට කිසියම් අනතුරක් සිද්ධ වේ. යානත් පැමිණෙනවලු. මනිනාගුණාන්සේ වහාම සෙබළුන්ට දන්වා යවා සිටිනු. පළමුව මනිනාගයන් අවසන් කර සිටින්ටයි කියා. රාවණ ಧಾರು ಸಚ್ಚಿತ ಕುಲುನು ಗುಣ ಬಲ ದಿಯ ತನುಲ ಕಲ